හලෝ කොහොමද ඔයගොල්ලන්ට සාදරයෙන් පිළිගන්නවා අපේ WwCf YouTube channel එකට. ඉතින් මම ඔයාලට අපේ Telegram channel එකේ දැම්මා post එකක් Binance එකේ launchpad එකේ coin එකක් list වෙනවා. ඉතින් ඔයාලා දන්නවා Binance එකේ coin එකක් list වෙනවා කියන්නේ ඒක ගොඩක්ම මිල ඉහළ යන්න පුළුවන් chance එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ post එක තමයි මම දැම්මේ. ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලා අපේ channel වලට එහෙම join වෙලා ඉන්න ඕන. ඉතින් මේකේ මේ ප්‍රොජෙක්ට් එකේම රන් වෙන ඇප් එකක් තියෙනවා. අන්න ඒකෙන් අපිට coin earn කරලා අපිට ඉස්සරහදී withdraw ගන්න පුළුවන් වැඩක් තමයි මේක. ඔයාලට $20ක් 30ක් කැමති ගාණක් ඔයාලා වැඩ කරන ප්‍රමාණය අනුව මේකේ withdraw ගන්න පුළුවන්. ඉතින් හැමෝම වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා මතක් කරනවා. ඒ වගේම නොදන්න යාළුවන්ට දැනගන්න වීඩියෝ එක share කරන්න. ඒක ගොඩක් වටි නොදන්න යාළුවන්ටත්. හරි. හරි මේ තියෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් Binance එකේ official tweet එක. ඔයාලට මේ විදිහට පල්ලෙහාට ගියාම මේක බලා ගන්න පුළුවන්. එයාලම tweet එකක් දාලා තියෙනවා මේ project එක ගැන. ඉතින් මෙන්න මේක ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට Binance එකට ගිහිල්ලා launchpad එකට ගිහිල්ලා ඔයාලට Binance එකෙන්ම මේ coin earn කරන්නත් පුළුවන්. දැන්ට වෙන වගේම buy කරන්න බෑ. Binance එකෙන් විතරයි ඔයාලට ගන්නවා නම් ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලගේ හැබැයි BNB තියෙන්න ඕන. ටිකක් ලොකු ප්‍රමාණයක් ඔයාලට BNB තියෙන්න ඕන මේ coin එකකින් earn කරනවා නම්. හරි. එතකොට මෙන්න මේකෙන් ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ hooked protocol කියන එකෙන් තමයි මේ coin එක Binance එකේ list කරන්නේ. ඉතින් මෙන්න මේකේ ඔයාලට මෙන්න මෙතන මෙයාලවත් follow කරලා මේකේ විස්තර බලා ගන්න පුළුවන්. මෙන්න මේකේ මෙතන දාලා තියෙනවා එයාලගේ official වෙබ්සයිට් එක. අන්න එක ක්ලික් කරලා අපිට යන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට එයාලගේ වෙබ්සයිට් එකට ආවට පස්සේ ඔයාලට මේකේ තව විස්තර බලා ගන්න පුළුවන්. මම මේක කියන්නේ අපිට මේකේ හොඳ ගාණක් earn කරගන්න පුළුවන් කියලා proof එකක් තමයි ඔයගොල්ලන්ට මේ ඉස්සල්ලාම දෙන්නේ. එතකොට මෙන්න මේ විදිහට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ වීඩියෝ එක කරන app එක මෙන්න මේ විදිහට මෙයාලගේ official website එකේ සඳහන් කරලා තියෙනවා. මෙන්න මේ විදිහට ඒකෙන් earn කරන්න පුළුවන් කියලා. learn to earn app කියලා මෙතන සඳහන් කරලා තියෙනවා. ඉතින් මෙන්න මේකෙන් අපිට තමයි earn කරගන්න තියෙන්නේ. හරි. දැන් අපි බලමු කොහොමද මේක register වෙලා වැඩ ටික කරගන්න කියලා. හරි. මම ඔයාලට දාලා තියෙන පළවෙනි pin comment එකේ දාලා තියෙනවා මේක register වෙන්න ඕන link එක. ඒ link එකෙන් ආපුවම කෙලින්ම ඔයාලට මේ විදිහට Play Store එකෙන් තමයි open වෙන්නේ. හරිද? එතකොට මෙන්න මේ app එක ඔයාලගේ phone එකට device එකට install කරගන්න. ඊට පස්සේ මේක open කරගන්න. ඔයාලා මේ විදිහට app එක open කරගත්තාම මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් මෙන්න මෙතන Google එකෙන් සහ ඒ වගේම Facebook කියන දෙකෙන් ඔයාලට login වෙන්න පුළුවන්. එතකොට login වෙද්දී මෙන්න මෙතන agree button එකට tick mark එක වැල්ලාද තියෙන කියලා බලන්න. ඔයාලට මෙන්න මෙතන ලේසියෙන්ම මේකට login වෙන්න පුළුවන් Google එක account එක use කරනකොට. එතකොට අනිවාර්යෙන් Google account එක use කරන්න. ඒක ලේසි ගොඩක්ම recommend කරන්නේත් ඒක තමයි. හරි. ඊට පස්සේ ඔයාලට ඒකෙන් ඔයාලගේ sign in වෙලා තියෙන email එක තෝරලා ලේසියෙන්ම මේ account එක හදාගන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට select වෙලා ඇති කෙලින්ම English කියලා. එහෙම select වෙලා නැත්නම් ඔයාලට පුළුවන් මේ English කියන button එක click කරලා ඒක select කරගන්න. ඊට පස්සේ next එකට යන්න. හරි. ඊට පස්සේ මෙන්න මේ විදිහට එකක් එනවා. මේක confirm දෙන්න. හරි. ඒක confirm දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට profile picture එකක් add කරගන්න පුළුවන්. මේ විදිහට ඇවිල්ලා ඊට පස්සේ මෙතන male ද female ද කියලා ගැහණුද පිරිමිද කියලා තෝරගන්න තියෙනවා. ඒ වගේම මෙන්න මෙතන ඔයාලට username එකක් nickname එකක් ඔටෝම select වෙලා ඇති. ඒක ඕනනම් ඔයාලට edit කරගන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය එකක් දාගෙන ඊට පස්සේ එතන confirm දෙන්න. මෙන්න මේ විදිහට ඊට පස්සේ මෙන්න මේ විදිහට එනවා. ඔයාලා app එකට login වෙද්දිම මෙන්න මේ play button එක click කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් collect now කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට daily මේකේ reward හම්බෙනවා. එතකොට මෙන්න මේවා ඔයාලට claim කරගන්න පුළුවන් මේ claim බටන් එක click කරලා. හරි. ඉතින් මම මේ විදිහට app එකට ඇවිල්ලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේක පොඩි app එකක් MB 10ක වගේ පොඩි app එකක්. ඔයාලට ලේසියෙන්ම download කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේකේ ඔයාලට app එකට ආවට පස්සේ මෙන්න මෙතනින් daily claim කරගන්න පුළුවන් reward ටික. ඒ වගේම මෙන්න මෙතන mining කියලා option එකක් තියෙනවා. අන්න ඒකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන mining වෙනවා.
හරිද? එතකොට ඔයාලට මේකේ දවසට මේ කොයින් මේ ගෝල්ඩ් කොයින් 10000යි earn කරගන්න පුළුවන් වෙන්නේ. sorry 10000යි earn කරගන්න පුළුවන් වෙන්නේ. එතකොට ඔයාලට ඕන නම් මේක ඉක්මනින් මයින් කරගන්නත් පුළුවන්. නැත්නම් මේ විදියට ඔටෝම මයින් වෙනවා. මෙන්න මෙතන ටැප් කරලා ටැප් කරපුවම ඔයාලට බලා ගන්න පුළුවන් මේක ඉක්මනින් මයිනින් වෙනවා. මම මේ විදියට ටැප් කරගෙන යනවා. ඔයාලට ඒ විදියට ඕනනම් ටැප් කරගෙන ඉඳලා මේක වැඩි කරගන්න පුළුවන්. මෙන්න මේ විදියට. එතකොට මේ බලන්න මෙතන දෙගුණයක් වෙනවා දැන්. කොයින් වැඩිපුර හම්බ වෙනවා. ওই විදියට ඉක්මනින් ඔයාලට earn කරගන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේක මෙතෙන්ට ගියාම ඒ දවසට අදාළ කොයින් ප්‍රමාණය මයිනින් වෙලා ඉවර වෙනවා. හරි. හරි එතකොට ඔයාලට මෙන්න මෙතන ඔප්ෂන් දෙකක් දීලා තියෙනවා. අන්න ඒකට ගියාට පස්සේ ඔයාලට ඕනනම් මෙන්න මේවා වැඩි කරගන්නත් පුළුවන්. ඔයාලට බැලන්ස් එක තියෙනවා නම් මෙන්න මෙතනින්. ඒ වගේම මෙන්න මේ මෙතනනුත් ඔයාලට දවසට හම්බෙන ප්‍රමාණය වැඩි කරගන්න පුළුවන්. ඔයාලගේ බැලන්ස් එක මෙතන තියෙනවා නම් මේ අදාළ ප්‍රමාණය. මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මම දැන් එකක් බයි කරගත්තා. ඊට පස්සේ මෙතන got it කියන එක දෙනවා. ඔන්න ඒක දැන් පළවෙනි එක අයින් වෙලා දැන් දෙවෙනි එකට මාරු වුණා. ඔන්න ඔය විදිහට ඔයාලට තියෙනවා නම් මෙන්න මේවා බයි කරගන්න පුළුවන්. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන දැන් 4 ගුණයක් වගේ වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට දැන් කොයින් 4 ගානේ වෙනවා. එතකොට ඔයාලට මෙන්න මෙතනින් ඒ ස්පීඩ් එකත් වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන ඔයාලට දවසකට earn කරන්න පුළුවන් ප්‍රමාණයත් වැඩි කරගන්න පුළුවන්. දැන් මම ඉස්සලා අනිත් එක බයි කරගත්ත නිසා ස්පීඩ් එක බයි කරගත්ත නිසා ආයෙ මට පැය 24කින් තමයි මෙන්න මේවා බයි කරනවා නම් අනිත් එක බයි කරනවා නම් බයි කරගන්න වෙන්නේ. හරි. ඉතින් ඒ available තියෙන වෙලාවේ ඔයාලට ඒවත් බයි කරලා වැඩිපුර earn කරගන්න පුළුවන් දවසට. හරි ඔන්න බලා ගන්න පුළුවන් ඔයාලට දැන් මගේ 10000 කම්ප්ලීට් වෙලා තියෙන්නේ. මෙන්න මෙතන දැන් පැය 24කින් පස්සේ තමයි ආයෙ මට මේකේ මයිනින් කරගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මෙතන ටයිම් එකත් කවුන්ට් වෙනවා. හරි ඒ වගේම ඔයාලට මෙන්න මෙතන ක්විස් කියන එකට ගිහිල්ලා ඔයාලට මේකේ එක එක ප්‍රශ්න අහනවා. ඒවට හරි උත්තර දීලා ඔයාලට පුළුවන් මේකේ තව earn කරගන්න. මෙන්න මෙතන මම එකට ඉස්සෙල්ලා මෙතන refer කියන ඔප්ෂන් එකක් තියෙනවා. අන්න එකට ගිහින් පෙන්නන්නම්. මෙන්න මේ විදිහට ඔයාලට මෙන්න මේකේ refer කරලත් earn කරගන්න පුළුවන්. හරිද? එතකොට මගේ එක refer කෙනෙක් ඉන්නවා. එතකොට මෙන්න මේ විදිහට coin ප්‍රමාණයක් හම්බලා තියෙනවා. gold coin ප්‍රමාණයක්. ඒ refer වෙනුවෙන්. එතකොට මෙන්න මේ විදිහට මෙතන ක්ලික් කරලා ඔයාලගේ refer link එක මෙන්න මෙතනින් copy කරගන්න පුළුවන්. ඒක යාළුවන්ට share කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ මෙන්න මෙතෙන්ට එනවා මම quiz කියන එකට. මෙන්න මේ quiz වලට උත්තර දීලා ඔයාලට මේකිනුත් earn කරගන්න පුළුවන් refer නැතුවම. හරිද? refer තියෙනවා නම් ඔයාලට ලොකු ප්‍රමාණයක් earn කරගන්න පුළුවන් වෙයි. එහෙම refer නැහැ කියලා ඔයාලට කරදර වෙන්න දෙයක් නැහැ. ඔයාලට මේ වගේ earn කරගන්න පුළුවන්. හරි. මෙන්න මේ විදිහට මම එකක් ඔයාලට සරලව කරලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට go කියන එකට යනවා මම. ඊට පස්සේ මෙන්න මේ විදිහට තප්පර 60ක් දෙනවා. අන්නේ කාලය ඇතුළත මෙන්න මේකට උත්තර දෙන්න ඕන. මම මේ ප්‍රශ්න කියවන්න නැතුව මේ විදිහට උත්තර දෙනවා. ඒක නම් හරි ගියේ නෑ. හරි. ඊට පස්සේ next එකට යනවා. හරි ඔන්න ඒක හරි ගියා. මෙන්න මෙතන බලා ගන්න පුළුවන්. මෙතන අපිට හම්බෙන gold coin ප්‍රමාණය මෙන්න මෙතනින් තරු ගාන තියෙනවා. ඉතින් මෙන්න මෙතන 10ක් වුණාට පස්සේ අපිට මේවා ලබා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මම මේවා හරියට බලන්නේ මම ඔයාලට කරලා පෙන්නන්න ඕන නිසා මේ ගොඩක් තියෙන ඒවට ගොඩක්ම ඉන්නේ all about all කියන එක. හරි මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මට coin ප්‍රමාණය හම්බුණා.
හරි. ඉතින් මෙන්න මෙතන ඔයාලා ප්‍රශ්න 10කට වගේ හරි උත්තර දුන්නොත් ඔයාලට ඒ අදාළ coin ප්‍රමාණය ලබා ගන්න පුළුවන්. හරි. ඔන්න ඒ විදිහට ඒකිනුත් ඔයාලට earn කරගන්න පුළුවන් refer නැතිම කෙනෙක් නම්. ඒ වගේම මේ මෙන්න මෙතන තියෙනවා play කියලා option ටිකක්. අන්න ඒවා ඔයාලට play කරලා මගේ නම් එකක් fail වුණා. මෙන්න මෙතනින් ගිහිලා play කරලා ඔයාලට මෙන්න මේ අදාළ reward ප්‍රමාණය ලබා ගන්නත් පුළුවන්. හරියට play කරලා win කරොත් ඔයාලට ඒකෙන් ලොකු ප්‍රමාණයක් earn කරගන්න පුළුවන්. ඒවා ඔයාලා මේකට ඇවිල්ලා බලලා මේකෙත් quiz එකක් වගේ තමයි තියෙන්නේ. ඉතින් ඒකත් ඔයාලා කරලා බලන්න. හරි. මම දැන් මෙන්න මේ විදිහට wallet කියන එකට යනවා. wallet කියන එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපිට මෙන්න මේ token එක exchange කරගන්නත් පුළුවන්. මෙන්න මෙතනින් exchange button එක click කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ gold කියන coin එකෙන් අපිට ලක්ෂ 8ක ප්‍රමාණයක් ඕන අඩුම මේවා exchange කරගන්න. එතකොට exchange කරනකොට මෙන්න මේ USGT කියන token එකට තමයි exchange වෙන්නේ. ඊට පස්සේ ඒක පුළුවන් අපිට swap කරගන්න මේ BUSD වලට. ඒක swap කරලා මෙතනින් අපිට පුළුවන් Binance එකට ලබා ගන්න. මෙන්න මෙතන මම swap කියන එකට ගිහින් පෙන්නන්නම්. ඔයාලට මෙන්න මෙතන මේ coin ටික තියෙනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මේ BUSD වලට exchange කරලා swap කරලා මේ coin ටික ලබා ගන්න. ඊට පස්සේ මේකේ තාම ඔයාලට බලා ගන්න පුළුවන් withdraw එක enable කරලා නැහැ. Binance එකට withdraw enable කරනවා කියලා තියෙනවා. coming soon කියලා තමයි තියෙන්නේ. ඉතින් ඉදිරියේදී මේක අපිට withdraw කරන්න පුළුවන් වෙයි. මොකද ඔයාලා දැක්ක මම proof පෙන්නුවා Binance එකෙන්ම මේක recommend ඒ කියන්නේ tweet එකක් දාලා තියෙනවා. ඉතින් ඒක නිසා මේක හොඳ project එකක් miss කරගන්න එපා. හරි. ඒ වගේම ඔයාලට මේ ඔයාලට තියෙන coin ටික මෙන්න මෙතන stake කරන්නත් පුළුවන්. මෙන්න මෙතන go කියන එක click කරගන්න. ඒකට ගියාට පස්සේ ඔයාලගේ තියෙන coin ටික මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒවා ඔයාලට stake කරන්නත් පුළුවන්. මෙන්න මෙතන max කියන එක එහෙම නැත්නම් මෙතන ඔයාලට දාගන්න පුළුවන් ගාණක් ඔයාලගේ තියෙන coin ප්‍රමාණයෙන් මම මේ විදිහට 1000ක් කියලා දාන්නම්. ඊට පස්සේ stake now දෙනවා. හරි. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඒක stake වුණා. හරි. මෙන්න මේ විදිහට ඔයාලට ඕනම වෙලාවක මෙන්න මේක unstake කරගන්නත් පුළුවන්. හරි. මෙන්න මෙතන ඔයාලට අදාළ coin ඒ stake කරපුවාම මෙන්න මේ විදිහට 100ට දැන් නම් තියෙන්නේ 9.75. මේක සැරින් සැරේ වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඒ අදාළ ප්‍රමාණය ඔයාලට ඒකිනුත් stake කරලා ලබා ගන්න පුළුවන් rebate එකක්. හරි. හරි. ඉතින් මේක ගැන ඔච්චරයි ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ. withdraw එක ගැන ඉස්සරහදී අපි අප්ඩේට් එකක් දෙන්නම්. ඔයාලා අපේ Telegram channel එකට එහෙම join වෙලා ඉන්න. මෙන්න මෙතන details වලට ගියාම තමයි ඔයාලට හම්බුන coin වලින් මෙන්න මේ විදිහට මොනවද වෙලා තියෙන්නේ කියලා බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අන්න එතනින් තමයි details වල මෙන්න මෙතනින්. හරි. ඉතින් වීඩියෝ ගොන්දන වීඩියෝ like කරන්න. ඒ වගේම අපේ Telegram channel එකට එහෙම join වෙලා ඉන්න. ඒ වගේ අදාළ link තියෙන තැන මම ඔයාලට දැන් පෙන්නන්නම්. මොකද සමහර කට්ටිය අහලා තිබ්බා comment දාලා කොහොමද Telegram එකට join වෙන්නේ කියලා. හරි. ඔයාලා මේ විදිහට අපේ channel එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මෙතන about කියලා option එකක් තියෙනවා. අන්න ඒකට යන්න. ඒකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට link යටතේ links කියන එකට යටතේ ඔයාලට මෙන්න මේ විදිහට Telegram වල link බලා ගන්න පුළුවන්. මේ දාලා තියෙන ඔක්කොටම join වෙන්න. එතකොට මාව contact කරගන්න පුළුවන් WhatsApp ඒ වගේම Telegram උත් ඉන්නවා. මොකද මම මේ විදිහට දාලා තියෙන්නේ ගොඩක් ස්කැමර්ස්ලා ඉන්නවා. ඒක නිසා ගොඩක් අයට මේ ළඟදිත් කරදර වෙලා තිබ්බා. අපේ ප්‍රොෆයිල් පික්චර් එහෙම දාගෙන ඔයාලට මැසේජ් කරනවා ඇති. ඒක නිසා තමයි මම මේ විදිහට ඩිරෙක්ට්ම ලින්ක් ටික දාලා තියෙන්නේ මෙතනින්. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලට ඒව ලේසියෙන් අඳුර ගන්න පුළුවන්. මේ ලින්ක් එකකින් ආපුවම කෙලින්ම මාව තමයි සම්බන්ධ වෙන්නේ. ඒක නිසා වෙන අයට මැසේජ් කරන්න යන්න එපා. ඉතින් සමහර අය එහෙම ස්කෑම් කරලා එහෙම තිබ්බා. ඒක නිසා ගොඩක් පරිස්සම් වෙන්න. ස්කෑමර්ස්ලා ඉන්නවා. මම ඩිරෙක්ට් ලින්ක් දාලා තියෙනවා. ඕනනම් මාව සම්බන්ධ කරගන්න. එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතන ඉවර කරනවා. හැමෝටම ජය වේවා.